ලිස්ට් එකේ මුලින්ම තියෙනවා ස්වර්ණවාහිනිය හරහා මේ දිනවල විකාශනය වන කී කියන ටෙලි නාට්‍ය. මේ ටෙලි නාට්‍ය මෙහෙලි කියන චරිතයෙන් තමයි තරින් දිප්පනාන්දු අපිට දැක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ප්‍රධාන චරිත ලෙස රංගනයෙන් දායකත්වයේ සපයනවා ඉසුරු ලොකුහෙට්ටි ආරච්චි සමගින් සංගීත් සතරසිංහ. ආදීන රූපවාහිනිය හරහා විකාශනය වුණු ඉන්ටර්නැෂනල් කියන ටෙලි නාට්‍ය ලිස්ට් එකේ දෙවෙනි තැන අරන් තියෙනවා. මේ ටෙලි නාට්‍යයේ චාරු කියන චරිතයෙන් තමයි තනින්දි ප්‍රනාන්දු රංගනයෙන් දායක වෙන්නේ. ඒ වගේම මේ කතාවට දුලිකා මාරපන, සරත් කොතලාවල, රාශි කාලිදාස සමගින් සංගීත් ප්‍රභු ප්‍රධාන චරිත ලෙස රංගනයේ දායක වෙලා තියෙනවා. ලිස්ට් එකේ තුන්වෙනි තැන අරන් තියෙන ටෙලි නාට්‍යය තමයි සඳ හැංගිලා කියන ස්වාධීන රූපවාහිනිය හරහා විකාශනය වුණු ජනප්‍රිය ටෙලි නාට්‍යය. මේ ටෙලි නාට්‍යයේ ගයේෂා කියන චරිතයෙන් තමයි තරින්දි ප්‍රනාන්දු රංගනයේ දායක වෙන්නේ. ඒ වගේම ඉසුරු ලොකුහෙට්ටි ආරච්චි සමගින් ශලනි තාරක මේ කතාවේ ප්‍රධාන චරිත රඟපානවා. ලිස්ට් එකේ හතරවෙනි ස්ථානය අරන් තියෙනවා මේ දිනවල හිරු නාලිකාව හරහා විකාශනය වන රැල්ල වෙරළට ආදරේ කියන ටෙලි නාට්‍යය. මේ ටෙලි නාට්‍යයේ තරින්දි ප්‍රනාන්දු කැතරින් කියන චරිතයෙන් රංගනයෙන් දායකත්වය සපයනවා. ඒ වගේම ප්‍රධාන නිලිය ලෙස අමන්දා ජයරත්න රංගනයෙන් දායක වෙනවා. ඊට අමතරව ප්‍රධාන නළුවා ලෙස රන්දික ගුණතිලක තමයි රංගනයෙන් දායකත්වය සපයන්නේ. ලිස්ට් එකේ පස්වෙනි තැන අරන් තියෙනවා සිරස නාලිකාව හරහා විකාශනය වුණු දාම් කියන ජනප්‍රිය ටෙලි නාට්‍යය. මේ ටෙලි නාට්‍යයේ අමායා කියන චරිතයෙන් තමයි තරින්දි ප්‍රනාන්දු රංගන දායකත්වය සපයන්නේ. ඒ වගේම මේ කතාවට ප්‍රධාන නළුවා ලෙස රංගනයෙන් දායකත්වය සපයලා තියෙන්නේ චමීර ලියනගේ. සර්ණවාහිනිය හරහා විකාශනය වුණු හොඳ වැඩේ කියන ටෙලි නාට්‍යෙත් ප්‍රධාන නිලිය ලෙස රංගන දායකත්වය සපයලා තියෙන්නේ තරින්දි ප්‍රනාන්දු. ඒ වගේම මේ කතාවට ප්‍රධාන නළුවා ලෙස රංගනයෙන් දායකත්වය සපයලා තියෙනවා ඉසුරු ලොකුහෙට්ටි ආරච්චි. ස්වාධීන රූපවාහිනිය හරහා විකාශනය වුණු පුලිංගු කියන ටෙලි නාට්‍ය ලිස්ට් එකේ හත්වෙනි තැන අරන් තියෙනවා. ඉතින් මේ ටෙලි නාට්‍යෙත් ප්‍රධාන නළුවා සහ නිලිය ලෙස රංගනයෙන් දායක වෙනවා ඉසුරු ලොකුහෙට්ටි ආරච්චි සමගින් තරින්දි ප්‍රනාන්දු. ජාතික රූපවාහිනී නාලිකාව හරහා විකාශනය වුණු ගමනේ යං කියන ටෙලි නාට්‍ය ලිස්ට් එකේ අටවෙනි තැන අරන් තියෙනවා. ඉතින් මේ ටෙලි නාට්‍යෙත් ප්‍රධාන චරිත නිරූපණය කරනවා තරින්දි ප්‍රනාන්දු සමගින් සනුද්‍රි පියසාද්. ලිස්ට් එකේ නවවෙනි තැන අරන් තියෙනවා ස්වාධීන රූපවාහිනිය හරහා විකාශනය වුණු මහ පොළොව කියන ටෙලි නාට්‍යය. ඉතින් මේ ටෙලි නාට්‍යෙත් ප්‍රධාන නිලිය ලෙස රංගන දායකත්වය සපයන්නේ තරින්දි ප්‍රනාන්දු. ඉතින් ලිස්ට් එකේ අවසානයටම තියෙනවා සිරස නාලිකාව හරහා ටික කාලයකට කලින් විකාශනය වුණු දංකුඩ බණ්ඩා කියන ටෙලි නාට්‍යය. ඉතින් මේ ටෙලි නාට්‍යය තමයි තරින්දි ප්‍රනාන්දු රඟපෑ මුල්ම ටෙලි නාට්‍යය.